තාමත් ෂඩ්වර්ණ රශ්මිය මහා සෑය ඇතුලේ ඒ විදිහටම විහිදෙනවා. පින්වතුනේ, කොහොමද වැඩ ඉන්නේ? අපි මහා සෑය වඳින ගාථාවක් තියෙනවා. මේ සැදැහැවතුන් හැමෝටම පාඩම්. සයින්සු යස්මින් සුගතස්ස ධාතු නිම්මාය රන් සුජ්ජල බුද්ධ රූපං. නිම්මාය රන් සුජ්ජල බුද්ධ රූපං නිර්මාණය වුණාහ තථාගතයන් වහන්සේගේ ස්වර්ණ වර්ණ වූ තථාගත ශ්‍රී දේහය. සයින්සු කියලා කියන්නේ පාලියෙන් සයති කියන්නේ නිදනවට, සයින්සු නිදාගත්තාහ අතීත පදය. ඒ තථාගතයන් වහන්සේ දකුණට පයලා උතුරට හිසලා බටහිරට මුහුණලා තථාගතයන් වහන්සේ මහ සෑය තුළ සැතපුණාහ කියන කාරණාව කියලයි අපි මහ සෑය වඳින්නේ. ජීවමාන සංඥාවක් අරන් වඳින්න හැම වෙලාවෙම මේ මහ සෑයේ.